ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. මේ තියෙන්නේ කිරියා. අපි කවුරුත් කන්න කැමති. හැබැයි අපේ ගෙවල් වල බොහොම කලාතුරකින් හදන රස කැවිලි වර්ගයක්. ගොඩක් අය හිතනවා මේක හදන්න හරි අමාරුයි කියලා. අද මම ඔයාලට කියලා දෙන්නේ හාල් දී දාන්නේ පිටි කොටන්නේ නැතුව කිරිය හදන්නේ කොහොමද කියලා. මම මේ කිරිය හදන්නේ ඉතුරු වෙච්ච බත් වලින්. අපිට මූලික අමුද්‍රව්‍ය තුනයි ඕන වෙන්නේ. ඉතුරු වෙච්ච බත් කෝප දෙකක්, ඊළඟට උපු පොල් කිරි කෝප තුනක් වගේම සීනි ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. ඊළඟට මම මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට බත් ටික සීනි ටික වගේම අපේ පොල් කිරි වලින් කෝප එකමාරක් දෙකක් විතර මේ විදිහට දාලා මේ ටික හොඳට පේස්ට් එකක් වෙනකන් බ්ලෙන්ඩ් කර ගන්නවා. මෙන්න මේ විදිහට බත් හැට මුකුත් නැතුව මේ පේස්ට් එක මෙන්න මේ ප්‍රමාණයට ඇවිල්ලා තියෙන්න ඕනේ. මේක මම පැත්තකින් තියලා ඊළඟට තාච්චියට හකුරු කෑලි දෙක තුනක් මේ විදිහට දාගෙන වතුර ටිකක් දාලා මේ හකුරු ටික මන් දිය කරගන්නවා. ගින්දර බොහොම අඩුවෙන් තියාගෙන මම මේක කරන්නේ මගේ කිරිය එකට අවශ්‍ය පාට ගන්න. ඔයගලන්ට හකුරු නැත්නම් මෙතෙන්දී සීනි මේසෙන් 3-4ක් දාලා ඒක කැරමල් කරලා ගන්නත් පුළුවන්. දැන් හකුරු ටික දිය වෙලා මම ලිප ඕෆ් කරලා ඒක පැත්තකින් තියනවා නිවෙන්න. ඊළඟට ලිපේ තියා ගන්න පුළුවන් භාජනයක් අරගෙන මේ විදියට අපි හදාගත්ත මිශ්‍රණය එකට වත් කර ගන්නවා. ඊළඟට ඉතුරු වෙච්ච පොල් කිරි ටිකත් මම මේකට එකතු කර ගන්නවා. ලුණු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. මේ ටික දැන් හොඳට මම දිය කරනවා. මෙතෙන්දී අපි නන් ස්ටික් වාදනයක් ගන්නවා නම් අපිට මේ වැඩේ ලේසි වෙනවා වඩාත්ම. ඒ නැතත් හදාගන්න පුළුවන්. මේ එකතු කරන්නේ අපි දිය කරගත්ත හකුරු ටික. එහෙම නැත්නම් ඔයගලන්ට කැරමල් කරලා සීනි ටිකක් ගන්න උනත් පුළුවන්. ඊළඟ ගින්දර මේ විදියට සාමාන්‍ය ප්‍රමාණයට තියාගෙන මම මේ මිශ්‍රණය නොකඩවා මේ විදියට කලවම් කරමින් ලිපේ තියා ගන්නවා. මේ විනාඩි 6-7ක් විතර යනකොට දැන් මේකෙන් උතුරනවා අපිට පේනවා. උගුරු දානවා මේ විදිහට. මේ වෙලාවේ මම කජු ටිකක් වගේම වීර මිදි ටිකක් එකතු කර ගන්නවා. ඒක ඕගලන්ට අවශ්‍ය නම් එකතු කර ගන්න පුළුවන්. ඊළඟට මම මේකට කරදමුඟු නැත්නම් එනසාල් කුඩු ටිකක් එකතු කළා. විනාඩි 12කට වගේ පස්සේ මම මේකට තෙල් එකතු කරනවා මේ සැහැන්දක් මේ විදියට. දැන් අපිට පේනවා අපේ මිශ්‍රණය ගොඩක් උකු වෙලා තියෙන්නේ. මේ විදිහට නොකඩවාම හැඳි ගන්නව නැත්නම් අඩිය අල්ලන්න පුළුවන්. දැන් මේක අපිට එකට එකතු වෙන පදම තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. මේ වෙලාවේ අපිට මේක දැන් ලිපෙන් අයින් කරගන්න පුළුවන්. තෙල් ගාපු තැටියක් මේ වෙනකොට සූදානම් කරලා තියාගන්න. මේ විදිහට මම තැටියට මේ මිශ්‍රණය දාගන්නවා. ඊළඟට මේක හොඳට තුනී කරගන්නවා. මේක තුනී කරන්න ඇත්තටම අපහසු නෑ. ඉක්මනට තුනී කරගන්න පුළුවන්. මේ විදිහට පැයක් විතර හොඳට නිවෙනකම් මම මේක පැත්තකින් තියනවා. දැන් මගේ කිරිය මිශ්‍රණය හොඳට නිවිලා තියෙන්නේ. මම මේකෙන් දැන් කෑලි කපා ගන්න තමයි සූදානම. මෙතෙන්දී ඔයගලන්ට මේ තැටිය කොටු හැඩ එකක් ගන්නවා නම් කෑලි කපා ගන්න තවත් ලේසි. Tamanට අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපා ගන්න පුළුවන්. මේ ඉතින් මම ඒ විදිහට හරි ගස්සගත්ත කිරිය ටික ඉතින් හාල් කොටලා හදාගත්ත කිරිය වගේම තමයි රසයි සුවඳයි ඒ විදිහටම තියෙනවා. ඉතින් හවස තේ බොන වෙලාවට පහසුවෙන් ඉක්මනින් හදාගෙන ඔයාලට රස බලන්න පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.